දුරපතට සුබ සන්ධ්‍යාවක් ඇහෙනවද? සුබ සන්ධ්‍යාවක් සර්. සුබ ඔකේ සන්ධ්‍යාවක් සර්. ඔකේ සුබ සන්ධ්‍යාවක්. ඊයේ පන්තිය තියන්න බැරුණ සමා වෙන්න මැසේජ් එකක්වත් දාන්න බැරුණා. හරි, අපි අන්තිමට කතා කරපු තැන ඉඳන් කතා කරන්න බලාපොරොත්තු වෙනවා. අපි කතා කරේ චුට්ටක් ඉන්න. හරි, අපි තුන්වෙනි පාඩම කතා කරමින් හිටියේ පන්දවා අසකුණි මස් කියන කොටස. හරි, මම මේක එතකොට මුලින් කියවන්න බලාපොරොත්තු වෙනවා. ඊට පස්සේ දෙපාරක් කියවලා ඊට පස්සේ පැහැදිලි කරන්න බලාපොරොත්තු වෙනවා. ඊට පස්සේ දූල පුතාලට කියවන්න අවස්ථාව දෙන්න බලාපොරොත්තු වෙනවා. හරි, පන්දවා අසකුණි මස්. ここは動物園です。動物園にはいろいろな動物がいます。パンダもいます。パンダはどこにいますか？パンダはあの建物の中にいます。大きいパンダと小さいパンダがいますね。大きいパンダはお母さんです。小さいパンダは子供です。かわいいですね。あそこに大きい建物がありますね。あれは何ですか？あれは水族館です。きれいな魚がたくさんいます。ここには何もいませんね。いますよ。石の上に亀がいます。どの石ですか？あの丸い石です。子供が大勢いますね。あそこは何ですか？動物広場です。動物広場には何がいますか？ウサギやヤギなどがたくさんいます。私の国のうちにも白いウサギがいます。あなたのうちにはヤギもいますか？いいえ、ヤギはいません。あり。ආපහු මුලින් ඉඳන් කියවන්න බලාපොරොත්තු වෙන. එතකොට පොඩ්ඩක් ඉන්න, ස්ක්‍රීන් පොඩි කරන්න. හරි, දූල පුතාලට පේනොත් ටිකක් ලොකු කරන එක හොඳ වේද? ඕකේ. はい。パンダはあそこにいます。ここは動物園です。動物園にはいろいろな動物がいます。パンダもいます。パンダはどこにいますか？パンダはあの建物の中にいます。大きいパンダと小さいパンダがいますね。大きいパンダはお母さんです。小さいパンダは子供です。かわいいですね。あそこに大きい建物がありますね。あれは何ですか？あれは水族館です。きれいな魚がたくさんいます。ここには何もいませんね。いますよ。石の上に亀がいます。どの石ですか？あの丸い石です。子供が大勢いますね。あそこは何ですか？動物広場です。動物広場には何がいますか？ウサギやヤギなど
がたくさんいます。私の国のうちにも白いウサギがいます。あなたのうちにはヤギもいますか？いいえ、ヤギはいません。はい、メテリンダマンテイルムペヘデリカラのバラポルトゥルトコルタ。パンダはあそこにいます。テイルムキアのプランダ、パンダ。パンダ？パンダ。あそこにいますキアね。あたにいんだわ、はい。パンダはあそこにいます。はい。アピカリの方からサトンタッいます、バービターからに、ミニスンタッいます、バービターからに。ニーキエラキアニスターネ、あそこに、あたにいんだわ。にいますキアニか、バービターに。はい。ここは動物園です。はい。もかでてるま、めったにてめんか。めったなさっとあった？お、めったなさっとあった。はい。動物園にはいろいろな動物がいます。はい、めったなさっとあって、ビビでさっといんなわ。さっとあって、ビビでさっといんなわ。お、さっとあって、ビビでさっといんなわ。はい。いろいろなきやらきやね、なけいよし、ビビでキアナ。パンダもいます。テールも？パンダっていうの？パンダだっていうの？おう。パンダっていうのは、パンダっていうのは、もうきやらきやね、うっ。いやな、テールも。パンダっていうのは。パンダはどこにいますか？テールも？パンダコヘでいんね。おう、パンダコヘでいんね。パンダはあの建物の中にいます。あれ、テールも？建物あれ、これなぎりんね。あとりんね。おう、あれ、ぼう問題。建物を消えなきゃね、ごでねぎる。メーカー。建物を消えなきゃね、ごでねぎる。はい。の中に消えなきゃね、あとであり。パンダは、あの建物の中にいます。あり、アポテールも消えなくるわんだ。パンダアラゴデナギラトゥレインナワ。パンダアラゴデナギラトゥレインナワ。大きいパンダと小さいパンダがいますね。テルマ？パンダサハ、ポディパンダキナ。おう。大きいパンダキャンロコパンダ。小さいパンダキャンね、ポディパンダ。ロコパンダサハチ、ポディパンダインナワ。はい。ネキヤラキャンね、インナワネキヤラキャンネキヤラキャン。ロコパンダサハ、ポディパンダインナワネ。大きいパンダはお母さんです。テルマ？ロコパンダタートです。ロコパンダ？アンマ、お母さんキアネ、アンマ。お、母さん。あれ。お母さんキアレキアネ、アンマ。お父さんキアレキアネ、タート。あれだ。お母さんきやね、あんま。お母さん。お父さんきやね、たった。あれ、めてにまりやな。お父さん。
お父さんキラキャンね。たった。め漢字はリンリウってまカリンリリウはまたがいめか。お父さん。メーカー。はり。メー感じや。学校行け、校行けな感じやね。キャラ。感じんこたさ。メー感じよね。はり。た、はり。大きいパンダはお母さんです。6パンダ、あんま。小さいパンダは子供です。テルム？ポディコペンデダィカルワネーズ。おう、めえ、子供キャラキャンね、ラメや。子供。ポディペンダラメヤ。はい。オーケー。かわいいですね。テルム？ラスト何？おう。ラストマイネーズ。おう。かわいいキャラキャンは、ラッサナイキャラネクラッメイキャズ。おう。それたるキャラネクラ、かわいいキャラキャン。ええか、きれいきれいきやねらっさない、きれい。きれいきれいきやね、きれいな、なけよしめか、なけらりやね、きれいきれいきやね、らっさない。かわいいきれいきやね、すらたるきやねか、なもらっさないきやねかでばびたべろ。すらた。なもらっさないけねかたばびたべのは。あれ。いかね、すらたるけねけらっさなけなてるまけねけ。あれ。いか、あべとてま、さまはあべに、にりよ、えま。ピリメキンとかわいくおてめけてがおってたらま、フィリピンにメディアンかわいけれ、ハムサムキラキアンね。ギャンアピトミリアキのラスナ。どれかわいけれキャンフォロワー。エキンキャンヘスルタルケエキンキャンラスナイキナゼロ。ハリハリス。ハリオケ。デカマティエナワイカメメデカマガンナフォロワー。メナムトポディメポディパティエゲンメセンハタアネケニサルポディラメキンベロティムスルタルケネゼロマタマゴダケオテンハリハリアピベロテンイランテあそこに大きい建物がありますねテルムあったのどこがでごでなぎらくていうのはねティエナワニハリオケあったな6ゴルネギラっていうのはね。あれは何ですか？こてなぜあれかね。もかんあらかもかって、あれは何ですか？あらかもかって、今と困って、はい。あれは水族館です。テールは？あれかみみんなめぐぐる。らおう、ミンメドラ、水族関係だけあんね、ミンメドラ。ミン、メドラ。きれいな魚が、めでな、マンカリンキープがきれいな、めが、きれいな魚がたくさんいます。ていうの？ラッサンのマールゴダキンのおう。メーカードラプタラポッダバラナタクさんいます。サットナンタクさんいます。あれ、タクさんいます。ゴダキナは。先生がさっとんてみたらいいでパービチがらんね。タクさんキエラキアン、タクさんありますキエラキアン、フォッゴダティナは。な。ディーワルウェルタバービタビのミニストタコさんインのわけらきやねねごだけらおうて、おうせいます。あれだ。はい、先生ってことをおあせれ。いますけんね、ミニストンとこだけなきゃいけない。おう。たくさんありますけらきやのごだっていうのは。
takusan imas kiyala kiyenawa godak innawa kiyana eka sattu ehema minisunta ad ehema kiyanna sense etakota takusan hitoga imas kiyanna berida කියන්න බැරි කමකුත් නැහැ ඇත්තටම නමුත් ඕසේ කියන එක තමයි ගොඩක් කියන එක තේරුම එන්නේ හිතෝග ඉප්පයි දෙස් කියලා කියනවා ගොඩක් වෙලාවට හිතෝග ඉප්පයි කියලා කියනවා ඉප්පයි ඉමස් ඒක කියන්න බැහැ කියලා මට හරියටම කියන්න බැහැ ඇත්තටම මොකද මේ සමහර දේවල් තියෙනවා මේ ජපාන් භාෂාවේ භාවිතා වෙන දේවල් තකුසන් ඉමස් කියන එක නම් අහලා නැහැ මාත් මං හරියටම ඉප්පයි හිතව ඉප්පයි ඉමස් කියලා නේද භාවිතා වෙනවා නමුත් මේවා ලියන භාෂාව නෙවෙයි හරිද ඉප්පයි කියලා කියන්නේ නැහැ ලියන භාෂාවේ ඕසේ ඉමස් කියන එක තමයි ලියන භාෂාව තකුසන් ඉමස් කියලා කියන අවස්ථා තියෙන්න පුළුවන් නමුත් ඒක කට මේ විවහාරයේදී භාවිතා වෙන්න පුළුවන් නමුත් තකුසන් කියන එක ගොඩක් වෙලාවට සත්තු දේවල් වලට භාවිතා වෙන්නේ. ලියන භාෂාවෙදි එහෙමයි. කියන භාෂාවෙදි කියන්න පුළුවන් කමක් නැහැ කියලා මට 100% කියන්න බෑ ඒක. මම ඕනනම් බල්ලා කියන්න. හරි. හරි ඕකේ. කිරේන සකනග තකුසන් ඉමස්. එතකොට ගොඩක් ඉන්නවා කියලා. ඉප්පයි කියන එකත් මේක මේකත් විවාහ මේ නිකන් ඉප්පයි කියන එක දේවල් වලට ගොඩක් තියෙ කියන එකට භාවිතා වෙනවා විවාහාරයේදී කියන්නේ ලියන භාෂාවේ තියෙනවා නමුත් මේ ගොඩක් වෙලාවට කියන භාෂාවේදී මේක භාවිතා වෙනවා හරි කොකොනිව නනි මොයිමසෙන්නේ තේරුම තේරුම මොකද්ද මේකේ කොකොනිව නනිමු ඉමසෙන්නේ මොකුත්ම නැනේ ඔව් මොකුත්ම නේ මොකෙක්වත් මොකෙක්වත් ඔව් ඉමසෙන් කියනකොට සතෙක් ඔව් අරිමසෙන් කිව්වනම් මොකුත්ම කියන එක තමයි මොකුත්ම නැහැනේ කියන එක මෙතන මොකෙක්වත් නැහැනේ නනිමු ඉමසෙන් ඉමසෙන් කියන එකත් එක්ක එන්නේ මොකෙක්වත් මුකෙක්වත් නැණි මෙතන මුකෙක්වත් නැණි ඉමස්සෝ තේරුම ඉන්නවනේ ඉන්නවනේ තෝ ඉන්නව නේ කියන තේරුම නෙවෙයි සිංහල භාෂාවේ ටික ඉන්නවා කියලා නැහැ ඉන්නවා කියන වගේ අදහසක් එන්නේ ඇත්තටම. ඉන්නවා තමයි වගේ සර්. ඔව්. ඉන්නවා තමයි කියන අදහස. එතකොට තමයි කියන එකත් සිංහල භාෂාව පොඩ්ඩක් ඒක අමාරුයි. මේ යෝ කියලා කියන්නේ අනිත් කෙනා දන්නේ නැහැ. නමුත් මෙයා කියන අතන ඉන්නව නැහැ නේ අතන ඉන්නවා කියන අදහස එන්නේ. හරිද? හරි සෙන්සේ. ඔව්. ඒ කියන්නේ කලින් එක්කෙනෙක් කියන මොකෙක්වත් නැහැ කියලා. අනිත් එක්කෙනෙක් නැහැ ඉන්නවා කියන එක තමයි මෙතන මේව කරන්නේ. ඉමස්සෝ ඉන්නවා තමයි කියන එක නේද සෙන්සේ? ඒ වගේ අදහසක් තමයි තියෙන්නේ. ඔව්. ඒතකොට ඉන්නවා තමයි කියනකොට අනිත් සිංහල භාෂාව ඉන්නවා තමයි කියනකොට අනිත් කෙනා කියපු එක මේ ආයෙහිම තමයි කියන අදහසක් එන්නේ. මම හරියටම දන්නේ නැහැ මේ සිංහලේ මේ එහෙම මේ එක. මට හිතෙන විදිහ එහෙම. නමුත් දුල පුතාලා ඒක ඒ කියන්නේ එක්කෙනෙක් කියනවා මෙතන නැහැ කියලා අනිත් එක්කෙනා කියනවා නෑ නෑ ඉන්නවා කියන අදහස ඉන්නේ. එතකොට දුවල පුතාලා ඒක සිංහලෙන් කොහොමද කියන එක පොඩ්ඩක් තේරුම් ගන්න. මට හරියටම සිංහලෙන් කියන්න බැහැ. හරි. ඉෂිනෝ උවේනි කමේග ඉමස්. තේරුම? ගල උඩ ඉබ්බෙක් ඉන්නවා. ඔව්. ගල උඩ ඉබ්බෙක් ඉන්නවා. ඔව් ඉසි ඉසි කියලා කියන්නේ ගල නො උවේනි ගල උඩ තමේග ඉමස් ඉබ්බෙක් ඉන්නවා තමේ කියලා කියන්නේ ඉබ්බා ගල උඩ ඉබ්බෙක් ඉන්නවා දුනු ඉසි දෙස්ක
තේරුම? මොන ගලද? මොන ගලද? අනු මරුයි ඉසි දෙස්. මරුයි. අර රවුම් ගල. ඔව්. මරුයි කියලා කියන්නේ රවුම්. සෙන්සේ? ඔව්. කාන්ජි පන්තියේදී මරුයි කියන්න අපි කෙනගත්තු කාන්ජි සෙන්සේ එන් අර ඔව්. කියන්න ගත්තු කාන්ජි ඒත් මෙතන කාන්ජි වෙනස් නේ සෙන්සේ. ඔව්. මේ ඔව්. එතන මරුයි කියලා කියන්නේ රවුම කියන එක. එතන අපි ඉගෙන ගත්තේ කියන එක කියලා දෙකක්ද කොහෙද නෑ කුරුල්ල රවුමට පියාඹනවා කියන. ඔව්. එතන මරුයි කියන්නේ මෙහෙම මරුයි කියන එක. මෙතන මරුයි කියලා කියන්නේ නිකා අර බෝලේ ත්‍රිමාන මරුයි කියන එක. හරිද? හරි සෙන්සේ. ඔව්. ඒ කියන්නේ මෙහෙම මේ වගේ එතකොට. හරි. මෙතන කියන්නේ මේ රවුම කියන එක. ඒ කියන්නේ මෙතන මේ මරුයි එන් කියන එක එතකොට එන් කියලා කියන්නේ රවුම කියන එක මේ කියන්නේ අඳින රවුම කව කට්ටෙන් එහෙම අඳින ඒ රවුම ඒකට තමයි එන් කියලා කියන්නේ. හරි. එන් ෂූ කියලා කියන මේ රවුමේ වටේට. එතකොට මේ එන් කියලා කියන්නේ මේ රවුමට. මෙතන කියන්නේ මරුයි කියලා කියන්නේ රවුම් කියලා කියන්නේ බෝලේ බෝලේ රවුම් කියන එක. හරි. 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 පොඩි පොඩි ඒවයි වෙනස්කම් තියෙනවා. නමුත් මෙතන රවුම් කියන තේරුම එන්නේ. එතකොට මෙතන රවුම් ගල කියන එතකොට මේක හරි. බොහොම හොඳ ප්‍රශ්නයක් ඒක. හරි. හරි. අනු මරුයි ඉසි දෙස්. අර රවුම් ගල. කොදොමග ඕසේ ඉමස්නේ. මේක ඕසේ. කොදොමග ඕසේ ඉමස්නේ. තේරුම? ළමයි ගොඩක් ඉන්නවනේ. ඔව් ළමයි ගොඩක් ඉන්නවනේ. හරි. ඕසෙයි කියලා කියන්නේ ගොඩක් කියන එක. හරි. කට වචනේදී නම් තකුසන් කියන්න පුළුවන් හිතක තකුසන් ඉමස්නේ කියලා කියන්න පුළුවන් නමුත් ලියනකොට මෙහෙම ඒක මම හිතන්නේ ඒක ඒ කියන්නේ හරි වැරදි කියන එක ජපන් භාෂාවෙත් වැරදි දේවල් ඒ කියන්නේ එහෙම තේරු දැන් අපි බැලුවොත් එහෙම ඕකි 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 කියන එක බැලුවොත් එහෙම නාකේ යෝෂි ඕකි නකි නමුත් ඕකි කියලා ඊවලට භාවිතා වෙනවා හරිද? ඒ වගේ ඒ කියන්නේ හරිනම් නාකේ යෝෂි ඕකිනා කි. නමුත් ඊවලදී භාවිතා වෙනවා. එතකොට ඒක ඒ වගේ දේවල් තියෙනවා. ඉතින් ඒක සමහර තැන්වලදී දූල පුතාලා ඒක අහලා ඒක එහෙම ජපන් අය ජයක නිවුස් වලට හරි මොකක් හරි ඒකදී ගොඩක් වෙලාවට නිවුස් වල තමයි හරි ජපන් භාෂාව භාවිතා වෙන්නේ. ඒතර ඒ වගේ දේවලින් තමයි ගොඩක් වෙලාවට ඉස්සරහට දොළු පුතල් භාෂාව හරි ගස්ස ගන්න ඕන. ඒ කියන්නේ NHK වගේ ජපාන NHK කියලා ටීවී එක තියෙනවා. ඒකේ නිවුස් නම් ගොඩක් වෙලාවට ජපන් භාෂාව හරි ජපන් භාෂාව භාවිත කරනවා. හරි. කොදොමග ඕසේ ඉමස්නේ. ළමයි ගොඩක් ඉන්නවනේ. අසකෝ නම් දෙස්ක තේරුම අතන මොකක්ද? ඔව් අතන මොකක්ද? ඔව් දෝබුසු හිරොබදෙස් මම මේක කලින් දවසේ කියලා තිනු දෝබුසු හිරොබ කියලා කියන්නේ මෙහෙම ස්පේස් එකක් තියෙනවා එතන වැටක් එහෙම මෙහෙම තියෙනවා යන්න පුළුවන් මේ පැත්තෙත් මෙහෙම වැටක් තියෙනවා මේක ඇතුලේ ඉන්නවා මේ ඌරෝ ඉන්නවා යගි යගි කියලා කියන්නේ එළුවෝ එළුවෝ ඉන්නවා බැටළුවෝ ඉන්නවා බැටළුවෝ හරි බැටළුවෝ ලූ එක මගේ දැනිටු යන බැටළුවෝ
බැටලුවෝ ඉන්නවා එහෙම ඌරෝ බැටලුවෝ හාවෝ එහෙම හාවෝ ගොඩක් වෙලාවට දෝබුසීරොබ කියන එකේ මෙතන උසගි කියලා දාලා තියෙනවා හාවෝ ගොඩක් වෙලාවට දෝබුසීරොබ කියන්නේ මෙතන නැහැ සාමාන්‍යයෙන් දෝබුසීරොබ කියන එක ළඟ මෙහෙම කූඩුවක් තියලා ඕකේ හාවෝ ඉන්නවා ගොඩක් වෙලාවට දෝබුසීරොබ එකේ හාවෝ තියන්නේ පැනල යනවා මෙහෙම මෙතන තියෙන පොඩි වැටවල් මෙහෙම එතකොට මේකෙන් හාවු ගෙනල්ලා මෙතන තියාගෙන ඉන්න දෙනවා ගොඩක් වෙලාවට එහෙමයි හරිද තේරෙනවද කියන එක දුලපුතා ඔව් මේකෙත් එතකොට මෙතන මේ කූඩුවක ඉන්නේ හාවෝ නමුත් තවන්ට ගෙනල්ලා මෙතන තියාගෙන ඉන්න පුළුවන් බංකුව එහෙම තියලා මෙහෙම තියෙනවා එතන හාවු ගෙනල්ලා තියාගෙන තවන්ට ඉන්න පුළුවන් හරිද සෙන්සේ ඔව් සෙන්ස ජපානයේ වෙනම මේ හාවෝ ඉන්න දූපතක් තියෙනවද? ඒක නම් මන් දන්නේ නැහැ පුතා. එහෙම ඉන්න පුළුවන්. දන්නේ නැහැ එහෙම. සර් එතකොට මේ සත්තු එක්ක නිදහසේ ඉන්න පුළුවන්ද සර් මේ එක් ස්පේස් එක? ඔව්. ඒක තමයි මේ මෙතන මේ කියන්නේ දෝබුසීරොබ කියලා කියන්නේ සත්තුත් එක්ක නිදහසේ ඉන්න පුළුවන්. මේ මේ හාවෝ එහෙමනම් හාවෝ ඊළඟට හැම්ස්ටර් කියලා හැම්ස්ටර් කියන එක දුර පුතාල දන්නොත් දන්නේ හැම්ස්ටර් කියන්නේ මේ මීයෝ జాතියක් ඈ දන්නවා සෙන්සේ ඔව් අර ටිකක් මහත බෝලයක් වගේ ඉන්නේ ඔව් එහෙම දුර පුතාල හැමෝම මම හිතෙන් දන්නේ නැතුව ඇති පොඩ්ඩක් ඕනනම් පස්සේ චෙක් කරලා බලන්න හැම්ස්ටර් කියන ඒ වගේ එතකොට යම් කිසි වෙලාවක් වෙන අපි තුන 11ට 2ට ඒ වගේ යම් කිසි වෙලාවකදී මෙහෙම තියාගෙන ඉන්න දෙනවා ඒකයි මීයෝ જાතිත් එහෙමයි එතකොට තියාගෙන ඉන්න දෙනවා ඊට පස්සේ ඊට පස්සේ පැයක් විතර තියෙනවා ඊට පස්සේ එයා ගිහින් දානවා පහු කූඩුවට හරි එහෙම අනිත් සත්තු මේ ළඟින් යන්න පුළුවන් නමුත් ඒක ලොකු ස්පේස් එකක් නෙවෙයි සාමාන්‍ය දුර පුතාලගේ පන්ති කාමරේ වගේ දෙගුණයක් තුන්ගුණයක් වගේ ඇති හරි අපි ඊළඟ කොටස බලුවොත් එහෙම දෝබුසීරොබ නිවා නනිග ඉමස්ක මෙතන මම කලිනුත් කිව්වා නනි කියන එකත් එක ඉමස් කිව්වහම ඒකේ තේරුම මොකද්ද කියන හරි දෝබුසීරොබ නිවා නනිග ඉමස්ක මේක විතරක් කිව්වා කම නනිග ඉමස්ක කියන එක මොන සතුන්ද ඉන්නේ නේද සර් ඔව් මොන සතුන්ද ඉන්නේ කියන එක හරි උසගියා යගි නදෝ ගා තකුසන් ඉමස් තේරුම උසාගි කියන්නේ හාව නේද සර් ඔව් යගි බැටලුවද සර් නෑ එළුවා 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 හිසුජි කියලා කියනවා බැටලුවට හිසුජි හිසුජි කියලා කියනවා බැටලුවට හරිද? හරි සෙන්සි. ඔව්. හරි, කිසුජි. හරි. බැටළුව. හරි. එතකොට ය නදෝග කියලා කියන්නේ මොකද්ද? උසගියා යගිනා දෝග තකුසන් ඉමස් එල් මේ හාවෝ එළුවෝ වගේ සත්තු ගොඩක් ඉන්නවා කියන එක තේරුම මෙතන ඉන්නේ හරිද හරි සෙන්සේ ඕකේ වතාෂි නෝ කුනි නෝ උචි නි මෝ ශිරොයි උසගි ගා ඉමස් තේරුම මගේ රටේ නම් හාවෝ සුදු පාට උසගිගා ඉමස් ඉන්නා කියන එක කොටසක් හරි මගේ රටේ ගෙදර ඔව් මගේ මේ කියන්නේ කුණිනෝ උචි කියලා කියන්නේ මේ මව් රටේ ගෙදර ඔව් මෙතන මේ මව් රට කියලා කියන්නේ නැහැ කුණි කියලා කියන්නේ රට මගේ රටේ ගෙදර
සුදු පාට හාවෝ. සුදු පාට හාවෝ. ඔව්. රුසුදු පාට හාවිනෝ. මගේ රටේ ගෙදරත් නිමෝ. මගේ රටේ ගෙදරත් කියන්නේ මගේ ගෙදර කියන එක ඇත්තටම එතකොට කියන්නේ හරි මගේ ගෙ මේ ගෙදරත් සුදු පාට හාව ඉන්නවා හරි මේක නිමෝ කියලා කියන්නේ එත් කියන තේරුම හරිද හරි සෙන් හරි හරි සෙන් වතාෂිනො කුනිනො උච්චි කියලා කියන්නේ මේ මගේ රටේ ගෙදර කියන තේරුම අනතන උචිනිවා යකිමෝ ඉමස්කා තේරුම ඔයාගේ ගෙදර එළුවොත් ඉන්නවද ඔව් මෝ කියලා කියන්නේ එත් එළුවොත් ඉන්නවද නුඹගේ ගෙදර ඔයාගේ ගෙදර එළුවොත් ඉන්නවද ඊයේ යගිව ඉමසෙන් යගිව ඉමසෙන් එළුව නම් නේද සර්? ඔව් එළුව නම් නැහැ. මොකද හාව ඉන්නවයි කියලා කලින් කිව්වා. එතකොට ඒ කියන්නේ එළුව තමයි නැත්තේ. එතකොට මෙයා අහන්නේ එළුව ගැන එළුව නම් නැහැ. හරිද? හරි සෙන්සේ. ඔව් සෙන්සේ. ඔව් මේ වගේ දේවල් ඇත්තටම ඒ කියන්නේ මේ එකපාරට පුරුදු වෙන්නේ නැහැ. දූල පුතාල එහෙම ඉස්සරහට ජපන් භාෂාව භාවිතා කරනකොට නිකම්ම හරියන්නේ පොඩි පොඩි තැන්. සාමාන්‍යයෙන් එතකොට ජපන් භාෂාවේද සිංහල භාෂාවත් එක්ක මේ නිපාත පද කියන ඒවා ගොඩක් වෙලාවට ජපන් භාෂාවේ තියෙනවා සිංහල භාෂාවේ නැති වුණාට. ඒවා භාෂාව භාවිතා කරනකොට හරියනවා. මොකද අපි වුණත් මුලදී අපිටත් මේ නිපාත පද හරියෙන්නේ නැහැ. නමුත් ඒක කාලයත් එක්ක හරියනවා. එතකොට වැදගත් වෙන්නේ මෙතන මේ සිංහල භාෂාව වගේ තියෙන ඒ වචන ටික. වචන ටිකේ තේරුමෙන් පුළුවන් අපිට අල්ලගන්න. මොකද්ද කියන්නේ කියලා ආසන්න වශයෙන් හරිද පොඩි පොඩි තැන් ගැන ලොකුවට හිතන්න ගියොත් එහෙම භාෂාවක් කතා කරන්න බැරි වෙනවා ඒක නිසා ඒ නිපාත පද හරි ඒවා බැරි තැන් ඒක අත්තර ඇර හරි ඒක වාක්‍ය ගැට ගහගෙන තේරුම් ගන්න ඕන එතකොට ඒකයි වැදගත් වෙන්නේ එතකොට මෙතන අපි බැලුවොත් එම අනත කියන්නේ නුඹ උච්චි කියන්නේ ගෙදර යගි එතකොට යගි කියන්නේ එළුවා ඉමස්කා කියන්නේ ඉන්නවද නුඹගේ ගෙදර එළුවෝ ඉන්නවද කියලා අහන්නේ එතකොට අනිත් කෑල්ලේ තේරුම එතකොට එතරම් අදාළ නැහැ නුඹගේ ගෙදර එළුවොත් ඉන්නවද කියන එක තමයි අහන්නේ නමුත් අපිට තේරුම් ගන්නකොට ඒක තරම්ම ලොකුවට අදාළ ඒ කියන්නේ මේ හරියට ඉගෙන ගන්නකොට වැදගත්. නමුත් මුලදී ඒක මේ යන්තම් යන්තම් හරි එහෙම තේරුම ගන්න එකයි වැදගත් වෙන්නේ. ඒ කියන්නේ 100% තේරුම් ගන්න පුළුවන් එක හොඳයි. ඒක මම කියන්නේ ඒක නෙවෙයි මේ මම කියන්නේ තේරුම් ගන්න බැරි දූල පුතාලා පොඩ පොඩ හරි මේ වචනේ තේරුම හරි හිතන්න කියන එක. ඒක මම කලින් කිව්වා වගේ 100% තේරුම් ගන්න පුළුවන් නම් ඒක බොහොම හොඳයි. බැරි දූල පුතාලත් ඒක වචනේ කෑල්ලෙන් කෑල්ලෙන් හරි ඒ වාක්‍ය තේරුම් ගන්න මහන්සි ගන්න. හරි. මෙතන ඉඳන් කියවන්න බලාපොරොත්තු වෙනවා. එතකොට මේක කොටස කඩලා කියන්න මොකද මේක මම ස්ලයිඩ් එක එහාට මෙහාට කරන්න වෙනවා. ඒක නිසා හරි. එක එක්කෙනා දූල පුතාලා කියවන්න බලාපොරොත්තු වෙනවා. හරි. මේකේ නම් පිළිවෙලට මම කියවගෙන යන්නම්. දිනිති කියවන්න පුළුවන්ද? මාතෘකාව ඉදන් කියවන්න. පන්දවා අසකොනි ඉමස්. කොකෝවා දෝබුසු එන්දෙස්. දෝබුසු එන්නිවා ඉරෝ ඉරෝනා. දෝබුසුගා ඉමස්. පන්දමෝ ඉමස්. පන්දවා දෙකෝනි ඉමස්කා. දොකොනි ඉමස්කා. දොකොනි ඉමස්කා පන්දවා අනේ තතමනෝගා නකානි
います。パンダはあの建物の中にいます。アポホキャン。パンダはあの建物の中にいます。あの建物の中にいます。ハリボー問題。ハリ、イーランド。メコトサイセラキヤワンバラプロテノ。タララキヤワンプルワンダ。パンダはあそこにいます。ここは動物園です。動物園にはいろいろな動物がいます。パンダもいます。パンダはどこにいますか？パンダはあの建物の中にいます。ご問題を答え。あれ、いいながった。ファンシカーキーはプルワンド？プルワン先生。あれ。パンダはそこにいます。ここは動物園です。動物園にはいろいろな動物がいます。パンダもいます。パンダはどこにいますか？パンダはあの建物 の中にいます。はい、ボーモンデブタ。シシラキヤワンナプルワンド？あれ、パンダはあそこにいます。ここは動物園です。動物園にはいろいろな動物がいます。パンダもいます。パンダはどこにいますか？パンダはあの建物の中にいます。もう問題。あれ。昼席はのプルワンド？パンダはあそこにいます。ここは動物園です。動物園にはいろいろな動物がいます。パンダもいます。パンダはどこにいますか？パンダはあの建物の中にいます。中にいます。中にいます。はい。ラミエラタケナ、ナミンインナ、ドゥアキワンプロンド。パンダはあそこにいます。ここは動物園です。動物園です。動物園。にはいろいろな動物がいます。パンダのパンダもパンダもいます。パンダはどこにパンダパンダはどこににいますか？パンダ、はい、パンダはあのパンダだ、だやんな。パンダは、あの、かの、あ、あどもの、建物の、建物。あの建物、はい。建物の、建物の、の、中にいます。中にいます。あれ、オッケーボタン。もう問題、あれ。ちょっと開けんの。はい。ちょっと開けんな。たぶん、でんねっけ。スバーシニーキーの名前イン歌スバーシニーキーワンのプロワンドキーワンのプロワンド歌スバーシニーキーの名前イン歌キーワンのパハズでおうさあれオッケーラシル、キーワンのプルワンド
හරි ඕකේ චුට්ටක් ඉන්න හරි පන්දවා අසකොනි ඉමස් කොකෝවා දෝබොත්සු එන්දෙස් දෝබොත්සු එන්නිවා ඉර ඉරෝ නම් දෝබොත්සුගා ඉමස් පන්දමෝ ඉමස් පන්දවා දොකොනි ඉමස්ක පන්දවා අනුත් තතමොන්නෝනෝ නක්කනි ඉමස් හරි ඕකේ හොඳයි පුතා තව කවුරු හරි කියවපු නැති අය ඉන්නවද චුට්ටක් තව කවුරු හරි ඉන්නවද කියවපු නැති අය කියවන්න කැමති අය තව කවුරු හරි ඉන්නවද කියවපු නැති නැත්තම් අපි ඊළඟට යන්න බලාපොරොත්තු වෙනවා හරි හරි අපි ඊළඟ කොටසට ගියත් එහෙම ඕකී පන්දතෝ චීසයි පන්දග ඉමස්නේ ඕකී පන්දවා ඔකාසන් දෙෙස් චීසයි පන්දවා කොදොමො දෙෙස් කවයි දෙෙස්නේ අසකුණ ඕකී තතෙමොනෝග අරිමස්නේ අරිව නන් දෙෙස්ක අරවා සුයිසොකු කන් දෙෙස් කිරේන සකනග තකුසන් ඉමස් දුරපුතල එක දිගට නිකන් අර මහන්සියෙන් කියවගෙන යන්න අවශ්‍ය නැහැ හිමිහිට කියවන්න එහෙම එතකොට ලේසි එක දිගට කියව ගන්න යන්න ගියොත් එහෙම ඒක අමාරුයි හරි අපි හරි කලින් විදියටම චුට්ටක් ඉන්න හරි කලින් විදියට මම කියවගෙන යන්නම් දිනිත කියවන්න පුළුවන්ද ඕකී පන්දමෝ සීසයි පන්දග ඉමස්නේ ඕකී පන්දතෝ තෝ ඕකී පන්දතෝ සීසයි පන්දග ඉමස්නේ ඕකී පන්දවා ඔකාසන් දෙස් සීසයි පන්දවා කොදොමෝ දෙස් කවයි දෙස්නේ අසකොනි ඕකි තතමනෝග අරිමස්නේ අරවා නන් දෙස්ක අරවා සුයිසකු කන් දෙස් සුයිසොකු සුයිසුකු කන් දෙස් ඉරයිනා සකනග තකුසන් නිමස් හරි බොහොම හොඳයි පුතා හරි තරල කියවන්න පුළුවන්ද ඕකී පන්දතෝ චීසයි පන්දගා ඉමස්නේ ඕකී පන්දවා ඔක්කාසන් දෙෙස් චීසයි පන්දවා කොදොමු දෙෙස් කවයි දෙස්නේ අස්සකොනි ඕකී ප්‍රතිමනෝගා අරිමස්නේ අරව නන් දෙෙස්ක අරවා සුයිසකුකන් දෙෙස් ඉරේන සකනගා තකුසන් ඉමස් හරි බොහොම හොඳයි පුතා හරි සිසිර කියවන්න පුළුවන්ද ඕකී පන්දතෝ චීසයි පන්දග ඉමස්නේ ඕකී පන්දවා ඔකාසන් දෙෙස් චීසයි පන්දවා කොදොමො දෙෙස් කවයි දෙස්නේ අසකොනි ඕකී තතමනුග අරිමස්නේ අරවනන් දෙෙස්ක අරවා සුයිසොකු කන් දෙෙස් කිරෙයින සකනග තකුසන් ඉමස් හරි බොහොම හොඳයි හරි හිරුෂ කියවන්න පුළුවන්ද ඕකී පන්දතෝ චීසයි පන්දග ඉමස්නේ ඕකී පන්දවා ඔකාසන් දෙෙස් චීසයි පන්දවා කොදොමො දෙෙස් කවයි දෙස්නේ අසකොනි ඕකී තදෙමොනෝග අරිමස්නේ
あれは何ですか？あれは水族館です。きれいな魚がたくさんいます。はい。ボホマデブダ、はい。はい。ランメラタケンナミンのドゥ。小さいパンドがどう大きい。大きいパンダがどう？パンダと小さいパンダがいますね。大きいパンダはお母さんです。小さいパンダは子供です。子供です。かわいいですね。あそこに小さい大きい建物がありますね。あれは水族館です。きれいな魚がたくさんいます。たくさんいます。あれ、ボーモンだよ。あれ。ハンシカキワンのプルワンでプルワン先生。あれ、オッケー。大きいパンダと小さいパンダがいますね。大きいパンダはお母さんです。小さいパンダは子供です。かわいいですね。あそこに大きい建物がありますね。あれは何ですか？あれは水族館です。きれいな魚がたくさんいます。はい、ボーモンだよ、ボタン。はい、ラシルキアワンのプルワンで。大きいパンダと小さいパンダが いますね。大きいパンダはお母さんです。小さいパンダは子供です。かわいいですね。あそこに大きい建物がありますね。あれは何ですか？あれは水族館です。きれいな魚がたくさんいます。あれ、ボホモンダイブだ。あれ。あれ、キエワプネティドラブタリーナマダハウラリ。スバシニキノミン、ウタリキワナプルワンダ？アパズイ。キワナプルワンナ、キワナ。ハリ、アピーランコルセティアンバラポルトゥネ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 タオポンタオポン。はい。
දුර පුතාලට පේනවද? එක එක පාරට කියවන්න ඕනේ හින්දා මම පොඩි කරේ ස්ක්‍රීන් එක. පේනවා. හරි ඕකේ. එහෙනම් මම කියවන්නම්. ここ には何もいませんね。いますよ。石の上に亀がいます。どの石ですか？あの丸い石です。子供が大勢いますね。あそこは何ですか？動物広場です。動物広場には何がいますか？ウサギやヤギなどがたくさんいます。私の国のうちにも白いウサギがいます。あなたのうちにはヤギもいますか？いいえ、ヤギはいません。はい、パンターパーラッキーはドラプタラッキーはね。ここには何もいませんね。いますよ。石の上に亀がいます。どの石ですか？あの丸い石です。子供が大勢いますね。あそこは何ですか？動物広場です。動物広場には何がいますか？ウサギやヤギなどがたくさんいます。私の国のうちにも白いウサギがいます。あなたのうちにはヤギもいますか？いいえ、ヤギはいません。はい。はい、アピヴェルウォッテヘメトコテ。はい、アニペテルキヤワニャンバラプロテノ、ラシル、キヤワンプロワンデ、ドゥア、キヤワンプロワンデ。ここには何も いますね。いませんね。いませんね。いますよ。石の上に。石の上に亀がいます。どうも石ですね。ですか。ですか。あの丸い石です。丸い石です。はい。いいランコルス。そういう感じでいるね。子供。子供。子供が大勢いますね。あそこが何ですか？動物広場。動物広場です。動物広場には何がいますか？ウサギやヤギなどがたくさんいます。私の国へウサギに。国のうちにも。国のうちにも。国のうちにも。白いウサギ。白いウサギがいます。あなたのうちにはやきもいますか？ヤギもいますか？はい。いいえ。ヤギはいません。あり、ご訪問だよ。はい。はい。半世紀はなくるわんで。ここには何もいませんね。いますよ。石の上に亀がいます。どの石ですか？あの丸い石です。
Kodomo ga ose imasu ne. Asoko wa nan desu ka? Dobutsu hiroba desu. Dobutsu hiroba ni wa nani wa imasu ka? Osagi ya yagi nado ga takusan imasu. Watashi no kuni no uchi ni mo shiroi usagi imasu. Usagi ga. Aneta. Usagi ga imasu. Aneta no uchi ni wa yagi mo imasu ka? Iie yagi wa imasen. Bohomondai buta. Hari. Hari. Sisi ra kiyawanna puluwanda? あそこに、あそこに大きい、あ、えげき。で、ここにはインダンドイガタパタンガンセ。あ、ここ、ここ、ケンタニダ、はい。ここには何もいませんね。いますよ。石の上に亀がいます。どの石ですか？あの丸い石です。子供が大勢いますね。あそこは何ですか？動物広場です。動物広場には何がいますか？ウサギやヤギなどがたくさんいます。私の国のうちにも白いウサギがいます。あなたのうちにはヤギもいますか？いいえ。ヤギはいません。あ、ボホ問題？あれ。あ、ピーラーバテバルゴッテム。ヒルシャ、キヤワナプルワンダ。ここには何もいませんね。いますよ。石の上に亀がいます。どの石ですか？あの丸い石です。子供が大勢いますね。あそこは何ですか？動物広場です。動物広場です。動物広場には何がいますか？ウサギやヤギなどがたくさんいます。私の国のうちにも白いウサギがいます。あなたのうちにはヤギもいますか？いいえ、ヤギはいません。はい、ボーモンだよ、はい。ハミラタ、イナナミンのドア、はい。ここには何もいませんね。いませんよ。いますよ。いますよ。一緒の上に、リガーいます。カメがいます。カメがいます。世の石。どの石ですか？どの石ですか？あの丸い石です。子供が大勢ませね。いますね。
あそこは何ですか？動物広場です。動物いる広場。いる場。いる場には。広場。いる場にはです。広場。広場。広場。広場。ひ、ひ、えちゃうこれ、ひ。広場。広場です。動物選ぶ、いる部は広場、広場。広場には何がいません、ま、いますか？うさがや、や、うさぎや、うさがや、焼きなどが、ヤギなだ、くさ、などが、だぞが、くさ、アポゲン、みたいな。うさぎや、やがなどが、ヤギがな、くさいます。たくさんいます。たくさんいます。私の口のくにのうちも白いうさぎがあります。あなたのうちにはヤギもいますか？いいえ、ヤギないません。ヤギはいません。ヤギはいません。はい、オッケー、歌う。はい。サララキヤワンナプルワンダ？ここには何もいませんね。いますよ。石の上に亀がいます。どの石ですか？あの丸い石です。子供が大勢いますね。あそこは何ですか？動物広場です。動物広場には何がいますか？ウサギやヤギなどがたくさんいます。私の国のうちにも白いウサギがいます。あなたのうちにはヤギもいますか？いいえ、ヤギはいません。どう問題ボタン、はい。はい、ディニティキワンのプルワンド。ここには何もいませんね。いますよ。石の上に亀がいます。どの石ですか？あの丸い石です。子供が大勢いますね。あそこは何ですか？動物広場です。動物広場には何がいますか？ウサギやヤギなどがたくさんいます。私の国のうちにも白いウサギがいます。あなたのうちにはヤギもいますか？いいえ、ヤギはいません。ご問題ボタン、はい。はい、アピー、アダテテニー、アワサンカラのバラプロトゥノタ、カウルワリ、マギタニハモモキエウワ。はい、アピー、アテテニー、アワサンカラのバラプロトゥノ、アピー、イーランガダワセ、カタンカラのバラプロトゥノ、イーランガパーダム、アタラビニパーダム、カタンカラのバラプロトゥノ。はい、アピー、ヘタ、アタラビニパーダム、カタンカラのバラプロトゥノ。はい、サマハルラウト、ヘタパンティティアナベリウェイ、モノティアニダ、ワン、
මේ පුළුවන් තරම් උත්සාහ ගන්න ඔහෙට තියන නමුත් හෙට බැරි වෙන්න පුළුවන් හෙට බැරි වුණොත් අනිද්දා පන්තිය තියන්න බලාපොරොත්තු වෙනවා හරි මේ හරිය දුර පුතාලාට ගොඩක් වෙලාවට තේරුම මේ ගොඩක් ඒවා තේරුම් ගන්න පුළුවන් කියලා හිතෙනවා අපි ඉක්මනට මේ ටිකක් කරගෙන යන්න බලාපොරොත්තු වෙනවා හතර හෙට හරි ඕ අනිද්දා හරි අපි එහෙනම් අද පන්ති මෙතනින් අවසන් කරන්න බලාපොරොත්තු වෙන දුර පුතාලාට සුභ රාත්‍රිය ඔයා සුමනසයි සෙන්සේ සයනරා ඔකේ සයනරා මොනවා හරි ප්‍රශ්න තියෙනවද අහන්න